අද අපිට i7 4th gen budget pack එකට cash on delivery order එකක් ආවා. කස්ටමර්ට ඕන වුණා budget pack එකේ තිබ්බ දේවල් ටිකක් වෙනස් කරන්න. ඒක නිසා i7 4th gen processor එකත් එක්ක 8GB RAM එකක් වගේම H81 motherboard එකක් එක්ක 128GB SATA SSD එකක් use කරලා තියෙනවා. ඒත් එක්කම මේක power up කරන්න 500 watt power supply එකක් තමයි use කරන්නේ. ඒ වගේම budget pack එකට casing එකක් include වෙන්නේ නැහැ. ඒ වගේම තමයි කස්ටමර්ට casing එකක් අවශ්‍ය උනේ නැහැ. ඉතින් අපි මේ විදිහට assemble එක කරලා SATA SSD එකට Windows 10 දාලා අවශ්‍ය drivers ඔක්කොම දාලා ඉවර කරා. දැන් තියෙන්නේ මේක හොඳට පැක් කරලා කස්ටමර්ට යවන්න. එහෙනම් මේක පැකේජ් කරන වීඩියෝ එකකින් සෙට් වෙමු.